right හොඳයි දැන් අන්න අපි ඊළඟ ප්‍රශ්නයක් අපෙන් අහලා තිබ්බ දරුවෝ මේ NAND එක සහ NOR එක භාවිතා කරලා මේ කොහොමද අපි පරිපතය කියන්නේ යම් ප්‍රකාශනයක් තිබුණාට පස්සේ ප්‍රකාශනයේට NAND එකයි NOR එකයි ඒ දෙකෙන් එක හරි දෙකම හරි භාවිතා කරලා කොහොමද පරිපත සෙට් එකක් නිර්මාණය කරන්න කියලා. ඕකට අපිට යුනිවර්සල් ගේට්ස් කියලා අපි කියන පුතා NAND එකයි NOR එකයි. අර මීළඟ පරම්පරාවේ ඕවෙන් තමයි හදන්නේ. ඒතර අර කාර්යක්ෂමතාවය වැඩි, ස්පීඩ් එක වැඩි ඔන්න ඔක ගොඩක් දේවල් ටිකක් තියෙනවා. හරි. පොඩි ටෙක්නික් එකක් තියෙනවා අපි ගාව ඕකට අපි කියන රිවර්ස් ඉන්ජිනියරින් මෙතඩ් එක කියලා. රිවර්ස් ඉන්ජිනියරින් ආපසු එන ක්‍රමවේදයක්. ඉතින් මේකට මම පොඩි උදාහරණයක් අරන් මුලින් පෙන්නන්නම්. මම තව එක මේකක් හදලා පස්සේ ගානක් හදලා පෙන්නන්නම්. හරිද? එතකොට මේ වගේ A ධන B වගේ එකක් තිබුණොතින් දැන් අපි දන්නවා A ධන B කියන එක අපි බොහොම ලේසියෙන් හදන්න පුළුවන්. මෙහෙම නිකන් OR ගේට් එකක් දැම්මහම පට්ටක ලේසියනේ ඔක නේද? right මෙහෙම A එකක් දැම්මා B එකක් දැම්මා මේ පැත්තෙන් A ධන B ආවා. ඉතින් මේක OR නේ. හරි. දැන් මේක කොහොමද NAND එකක් සහ NOR එකක් භාවිතයෙන් අපි හදන්නේ. ඉතින් ඕක තමයි කේස් එක. ඉතින් ඕක මතක තියාගෙන ඉන්නත් සෑහෙන අමාරු වැඩක්. ඉතින් මම ඔයගොල්ලෝ ඉදිරිපත් කරන්නම් මතක තියාගන්න අවශ්‍ය නැහැ. ක්‍රමවේද දෙකක් තියෙනවා. ඒ දෙක භාවිතා කරලා NAND එකයි NOR එකයි දෙකම හදා ගන්න පුළුවන්. මම මෙහෙම වැඩක් කරලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මම මුලින්ම මෙහෙම ඔක ලියා ගන්නම්. අන්න රිවර්ස් පැත්තට යන්නේ. හරිද? මෙන්න මේක රිවර්ස් පැත්තට යන්නේ. මම මුලින්ම එක පැත්තක් ගිහිල්ලා පෙන්නන්නම්. හරිද? මට පුළුවන් මෙන්න මේකට A ධන B ට එම සම්පූර්ණ බාර් දෙකක් දාගන්න. සම්පූර්ණ බාර් දෙකක් දාගත්තොත් මොකද වෙන්නේ? බාර් එකට බාර් එක කපලා ගිහිල්ලා එයාවම ආපහු එනවා. ලේසිනේ. තදහෙව්භාවයේ නීතිය නේ. බාර් එකට බාර් එක තදහෙව්භාවනේ ද්විත්ව අනුපූරක නීතිය. තදහෙව්භාවය කියන්නේ එක වගේ දෙන්නෙක් තිබ්බොත් මේකට කියන්නේ ද්විත්ව අනුපූරක නීතිය යටතේ අර බාර් දෙක කපලා යනවා. ඕක නෙවෙන්නේ. හරි. දැන් මම කරන්නම් මෙන්න මේ වගේ වැඩක්. දැන් පට්ට ලේසි මේක. දැන් මෙහෙම එකක් අපිට ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයෙන් මේ. දැන් මේ ධනනේ තියෙන්නේ. තේරුණාද? හරි මම උඩ පාරක චුට්ටකට අපි අමතක කරෝතින් උඩ පාරක චුට්ටකට අපි අමතක කරෝතින් A ධන B වල සම්පූර්ණ බාර් එක. A ධන B වල සම්පූර්ණ බාර් එක ගන්න බොහොම ලේසි. මෙන්න මේ වගේ NOR ගේට්ටුවක් අපි පාවිච්චි කරමු. එතකොට මට මේ පැත්තෙන් A සහ මේ පැත්තෙන් B දාගත්තොත් මට මේ පැත්තෙන් A ධන B ගේ සම්පූර්ණ බාර් එක එනවා. ඒක ලේසිනේ. ඒක NOR ගේට්ටුවේ කතන්දරේනේ. ඊට පස්සේ දැන් ඔයාට පුළුවන් මේ උඩ බාර් එක දාගන්න. අපි දන්නවා not සංකල්පයක් හදන්න පුළුවන් කේස් එකක් තියෙනවා මෙන්න මේකේ. ඔය NAND සහ NOR නෙවෙයි. NAND සහ NOR වල එන ඉන්පුට් එක දෙකට යවුවාම දෙකට බෙදලා යවුවාට පස්සේ ඒක NAND එකටත් NOR එකටත් දෙකට මොට්ටුයි. මෙම දෙකට බෙදලා යවුවට පස්සේ අපිට එනවා A ධන B ගේ බාර් එක මෙතනින් යන්නේ. පස්සේ ඒකේ සම්පූර්ණ බාර් එක අපිට එහෙම ගන්න පුළුවන්. හරිද? මේ පැහැදිලි. යන හිතා ගන්න කියලා යනවා. හරිද? එතකොට දැන් ඔයාලට පැහැදිලි මෙතනින් අපි මේක ගත්තා. එහෙනම් අපි දන්නවා බාරකට බාර් එක කපලා ගියාම ද්විත්ව අනුපූරක නීතිය යටතේ ලස්සන්ට A ධන B මෙතනින් සෙට් කරනවා. ඒක පටලේසි. රිවර්ස් පැත්තට යන්න. හරි? right. ඔය අර සම්පූර්ණ බාර් දෙකක් දාන එක තමයි එක සංකල්පයක්. හරිද? සම්පූර්ණ බාර් දෙකක් දාගන්න ඕනම එකකට ඕනම ප්‍රකාශනයකට සම්පූර්ණ බාර් දෙකක් දාගෙන ආපස්සට යන්නයි තියෙන්නේ. තව concept එකක් තියෙනවා. මෙහෙම මේ A ධන B නේ තියෙන්නේ. හරිද? මෙයාට බාර් දෙකක් වෙනම දාගන්න මෙහෙම. ඔන්න ඔහොම දාගන්න. එතකොට අපි දන්නවා ආපහු ද්විත්ව අනුපූරක නීතිය යටතේ නීතිය ඕනේ නැහැ බං. හරිද? මේක බාර් දෙකට බාර් දෙක කපලා යනවා. ලේසි. බාර් දෙක කපලා යනවා. ඒතර ආපහු මේකම එනවා. දැක්කයි? හා. දැන් මම කරන්නේ මෙන්න මේ උඩ බාර් එක එකතු කරනවා. ද මෝගන් නීතිය භාවිතා කරලා. මම මෙහෙට යනවා. එතන කොහොමද ඒක භාවිතා කරන්නේ මම ලියන්නේ? මේ බලන්නකෝ. ඔන්න බලාගන්න. A ධන B බාර් දෙකක් මෙහෙම තියෙනවා. මේ ලොකු බාර් එක මෙහෙම එකතු කරනවා. ලොකු බාර් එක එකතු කරාම අපි දන්නවා ද මෝගන් නීතියට ද මොංගල් කියලා මම නම් ඒකට කියන්නේ ද මොංගල් යන නීතියක් ඒක. ඒකේ මේ තන ලකුණ අයින් කරලා අපි ඩොට් එක දාගන්න. ධන ඩොට් එක මාරු වෙනවා. ද මොංගල්. ද මොංගල්. හරිද? දැන් ලේසිනේ. දැන් ඔයා බලන්න පුතා මෙතන තියෙන්නේ A බාර් මෙතන තියෙන්නේ B බාර් ගුණිතයක් තියෙන්නේ සම්පූර්ණ බාර් එකක් තියෙන්නේ. ඒ කියන්නේ නිකන් මෙන්න මේ වගේ එකක් මේ. ඕන්න ඔහම ඇන්ඩ් එකක් සෙට් වෙනවා. මේ පැත්තෙන් A බාර්වයි
මේ පැත්තෙන් B බාර්වයි ආවොතින් මට මෙතනින් ලස්සනට ගන්න පුළුවන් A බාර් වැඩි කිරීම B බාර්ගේ සම්පූර්ණ බාර එක කියලා. NAND එක මේ NAND මේ NOR දැන් ඉතින් බොහොම ලේසියෙන් අපිට A බාර්වයි B බාර්වයි ගන්න පුළුවන් මේ වගේ දෙකකට බෙදලා. ඒකත් NAND වලින්ම ගමු කොහොමද ගන්නෙ? එහෙම NAND එකක් දාගන්න. ඔන්න ඔහම මේක දෙකට බෙදන්න. පට්ට ලේසි. දෙකට බෙදන්න. මේකත් එහෙම. NAND එකක් දාගන්න. ඕනම දෙකට බෙදන්න. ඕනම දෙක. එතන B. අයියෝ දෙක. පට්ට ලේසි. එහෙනම් මේ තියෙන්නේ A ධන B කියන එක්කෙනා. එහෙම නැත්නම් OR ගේට්ටුවෙන් එන අවුට්පුට් එක NOR ඇසුරෙන් අඳින්නේ මෙහෙමයි. NAND ඇසුරෙන් අඳින්නේ මෙහෙමයි. ඕක ඉතින් මතක තියාගන්න අමාරුයි. මටත් මතක නෑ ඕක. හරි මමත් මේ කටපාඩම් කරමින් තියන් ඉන්නේ නැහැ. වැඩක් නෑ බොරුවට. හැබැයි මම මේ process දෙක මතක තියන් ඉන්නවා. එතන මට ඕනම ගානක් ආවට පස්සේ මේ දෙපැත්තට මෙහෙම යවලා හදන්න පුළුවන්. මොකද process දෙක? එකක් තමයි මේ වගේ සම්පූර්ණ බාර් දෙකක් දානවා. අනිත් එක තමයි බාර් දෙකක් වෙන වෙනම දාලා උඩ බාර් එක එකතු කරනවා. ඔන්න ඒ concept දෙක. මේක රිවර්ස් පැත්තට ගියා. අපි කියන්නේ ඉස්සරහින් ඉඳන් පස්සට ගියපු නිසා අපි කියනවා රිවර්ස් ඉන්ජිනියරින් කියලා. පැත්තේ රිවර්ස් ඉන්ජිනියරින්. ඒක අපිට යූස් කරන්න පුළුවන් ඒ විදිහට. හොඳයි. හරි. ඊට පස්සේ මම දැන් ඔන්න මේක අනුගමනය කරන දැන් මේක ඕන විදිහකට මේක ඇප්ලයි කරන්න පුළුවන් මේ ක්‍රමවේදේ. තේරුණා? වා try එකක් දීලා බලන්න. මම පොඩි ගානකුත් උඩට මේක හදලා පෙන්නන්නම් ටිකක් පොඩි ගානක්. ලොකු ගානක් ගියොත් ටිකක් වෙලා යනවා අපිට. ඒ නිසා මම පොඩි ගානක් මෙහෙම නිරීක්ෂණය කරලා පෙන්නන්නම් ඔයගොල්ලොන්ට. right ඔයගොල්ලෝ මේක note down කරගන්න වීඩියෝ එක pause කරලා right මම ටක් ගාලා මේක ඇඳලා පෙන්නන්නම්. හරි. right මේක එක බටන් එකකින් වගේ මකාකන් තිබ්බනම් සුපිරි නේද? මකමු අපි. හරි. වැඩේ කොට දැන් පොඩි ගානක් ගන්නම් මේ වගේ. අපි හිතමු මෙන්න මේ වගේ එකක් තියෙනවා. A ධන B C. ඔන්න ඔහොම එකක් තිබ්බා කියලා අපි ගමුකෝ. හරි. A ධන B C වල සම්පූර්ණ බාර එක. අපි සාමාන්‍යයෙන් එහෙම ලියන්නේ නැහැ. මේක බාරේ කඩමු. දැන් හොඳයි. A ධන B බා C බා. හරිද? ඔය වගේ එකක් අපිට આવොතින් අපි කොහොමද NOR සහ NAND භාවිතා කරලා අඳින්නේ කියලා මම දෙකට මැදලා පෙන්නන්නම්. මම එක පැත්තක් ගත්ත කලින් වගේ කොහොමද A ධන B බා C බා සම්පූර්ණ බාර දෙකක් මම අතින් දා ගන්නවා අවුලක් වෙන්නේ නැහැ. අනිත් පැත්ත කොහොමද? අනිත් පැත්ත තියෙන්නේ A ධන B බා C බා තියෙනවා. ඒතර මෙයා එක්කෙනෙක් මේ දෙන්නම එක්කෙනෙක් එහෙමයි ගන්න ඕනේ. හරිද? ඒතර මෙයාට බාර් දෙකක් දාගත්තා. ඒකට බාර් දෙකක්ම දාගත්තා. මේ බාරුයි පටලවා ගන්න එපා. හරිද? හරි මීටරෙන් ඉන්නවනේ බාර් එක සෙල්ලම් කරද්දි. ඒක බාර්නේ. හරි අමාරුයි. හරිද? right. දැන් ඉතින් ඔයාලට මේක බොහොම ලේසියට පුළුවන්. හරිද? දැන් මෙද අපි දන්නවා A ධන B බාර් C බාර්. ඒ කියන්නේ පුතා මෙහෙමයි මේ A ධනනේ. එතකොට මට පුළුවන් මෙහෙම NOR එකක් ඇඳ ගන්න මේ ආකාරයට. මේක ටිකක් බලා ගන්න. හරි. එතකොට මට මේ පැත්තෙන් ගන්න පුළුවන් Aව මේ පැත්තෙන් ගන්න පුළුවන් B බාර් C බාර්. එතකොට මට මේ පැත්තෙන් එනවා A ධන B බාර් C බාර් වල බාර්. හරි. ඊට පස්සේ මම කරන්නේ මෙයාට යවනවා දෙකට බෙදලා මේ ආකාරයට ඕන්න ඔහොම ආපහු NOR එකකින් මෙන්න මෙයා ලස්සනට මට එතකොට එනවා. බාරට බාර එකක් එනවා. දෙකට බෙදලා ලැබුවම එහෙමයි වෙන්නේ. හරිද? ඊළඟ වැඩේ තියෙන්නේ පුතා දැන් A ගොඩ A පැත්ත හරි. හරි? දැන් මේ B බාර්වයි C බාර්වයි ගන්න තියෙන්නේ. හරිද? එතකොට මට ආයෙ පොඩි ප්‍රශ්නයක් එනවා. මම මෙන්න මේකෙදි පාවිච්චි කරනවා මෙන්න මේ concept එක. ඒ කියන්නේ වෙනම බාර් දාගන්න concept එක භාවිතා කරනවා. ඔන්න බලන්න මම චුට්ටක් මෙහෙට ගන්නවා මම මේක. ඒ කියන්නේ මෙහෙම. ඔන්න බලා ගන්නකෝ. මෙයා මට ලියන්න පුළුවන් ආපහු වතාවක් B බාර් C බාර් එතන ඩොට් එකනේ තියෙන්නේ. දැන් මේක NOR න යූස් කරේ අපි. දැන් මේක ආපහු NOR වල කඩා ගන්න ඕන. දැන් මේ NOR එකක් ආසේ NAND එකක් දාගත්තොත් වැඩේ අවුල් වෙනවනේ. ඒ නිසා අපි කරන්නේ බාර් දෙකක් වෙනම දාගන්න. ඕන්න එහෙම. දාගන්න පුළුවන් මේ බාර් දෙක කවලන් දිත්ත අනුපූරක නීති යටතේ ඒ දෙකට දෙක කපලා යනවා. ඕනනම් ඉතින් ඔයාලට මේ දෙක දැන් කපලා දාන්න පුළුවන් මේ කොහොමද? නැත්තම් ඔයාලට මෙහෙම ලේසියෙන් පුළුවන්. මෙහෙම අවශ්‍යත් නැහැ. හරිද? මොකද ලේසියෙන් පුළුවන් ද මොංගල් අනේ නෑ. ද මෝගන් පාවිච්චි කරන්න. හරිද? ද මෝගන් පාවිච්චි කරන්න මේකට. කොහොමද? මේ බලන්න හරි ලේසි පට ලේසි මේ. ඒතර B C මේ බාර් දෙක මෙහෙම තනි බාර් එකක් වෙනවා. ඩොට් එක දන වෙනවා. පට ලේසි දෙකයි. ද මෝගන් දාපුවා එක පියවරයි. ආය අමුතුවෙන් මාර කැටයන් ඕනේ.
දැන් ඉතින් මේකට බොහොම ලේසියෙන් හදන්න පුළුවන් අනේ. ඔන්න දාගන්න NOR ගේට් එකක් මෙහෙම ඕන ඔහම මේ පැත්ත B මේ පැත්ත C. මේ පැත්තෙන් B දන C වල බාරගෙන. ලේසි. දැක්කේ? NOR ගේට් තුනයි. පට්ට ලේසි. හරිද? හා. දැන් මේ බලන්න. දැන් මෙයාට පුළුවන් අර වැඩේ කරන්න ලස්සනට. දැන් අපි දාගත්තා හැම දෙන්නටම බාර් දෙක වෙන වෙනමනේ. දැන් මම කරන්නේ අර උඩ බාර් එක විතරක් මෙයාට එකතු කරගන්න. ඒ කියන්නේ අර ද මෝගන් දාගන්නවා කියන එක කරන්නේ. එතකොට මට A බාර්ව සෙට් වෙනවා. මේ ධන ලකුණ ඩොට් එක බවට පත් වෙනවා. අර උඩ බාර් කියන දිග බාර් එකක් බවට පත් වෙනවා. මෙන්න මේ ලොකු එක්කෙනා උඩ තියෙන එක්කෙනා පටලවා ගන්න එපා. හරිද? එතනතර B බාර් මම අපේ මේක ආපහු කරලා පෙන්නන්නකෝ ඉන්නකෝ. හරිද? නැත්තම් පටලවා ගන්නකොල්ලෝ. හරිද? A බාර් ධන B බාර් C බාර් නේ. හා. මේ උඩ බාර් එක මම එකතු කරනවා මෙහෙම. එතන මේ ඩොට් එක මොකද වෙන්නේ? සෝරි, ධන ලකුණ මොකද වෙන්නේ? ඩොට් එක බවට පත් වෙනවා. හරිද? දැන් මට තියෙන්නේ A බාර්වයි මෙන්න මුන් දෙන්නමයි දෙපැත්තෙන් ගන්න මම මෙහෙම. උනන් දාගත්ත NAND එකක් ඔය ආකාරයට මේ පැත්තෙන් දාගත්තා A බාර් මේ පැත්තෙන් දාගත්ත කවද B බාර් C බාර් සම්පූර්ණ බාර් එක. දැක්කද? එතකොට මෙයා ගානට A බාර්වයි මේ දෙන්නමයි ගුණ වෙලා සම්පූර්ණ බාරයක් එනවා. මේක හරි. ඊට පස්සේ මෙතන සෙට් වෙනවා වැඩේ ගොඩ. හරි. දැන් A බාර් අපිට කඩා ගන්න පුළුවන් කොහොමද? NAND එකක් දාගත්තා දෙකට බෙදුවා මේ පැත්තෙන් ඒව දාගත්තම ලස්සනට A බාර් වෙනවා. ෆිනිෂ්ඩ්. එයා ඉවරයි. දැන් මෙයා මොකද කරන්නේ? අපෝ පට්ට ලේසිනේ. දැක්කද? B බාර්වයි C බාර්වයි ගුණ කරලා වෙලා තියෙන්නේ. එහෙනම් ඉතින් දාගත්තා මම මෙහෙම මෙයාගේ ඇඳගත්ත මෙහෙම ඇඳගත්ත මෙයාගේ ආපහු NAND එකක් පට්ට ලේසි. ඉතින් දාගන්නවා B බාර්ව ඉතින් දාගන්නවා C බාර්ව B බාර්වයි C බාර්වයි ගුණ කරා සම්පූර්ණ බාර් එකක් දැම්මා. NAND එකේ සංකල්පය ඔකනේ. හා. දැන් B බාර් වෙනම කඩන්න C බාර් වෙනම කඩන්න. පට්ට ලේසි. දැක්කද? NAND එකක් ඇඳ හරි එකක් හතර ඇඳේවා හොඳයි. ලස්සන උගල ඇඳගන්න. ඩොට් එක දාගන්න. සෝරි දෙකට බෙදුවා. B දෙකට බෙදුවාම B බාර්. මේ දෙකට බෙදන්න. කවද? C. දැක්කේ? 1 2 3 4 5කින් මට ආවා. මේක තව පොඩි කරන්න පුළුවන්ද කියලා ඕන නිරීක්ෂණය කරන්න අපිට පුළුවන්. හැබැයි මට හිතෙනවා ඔය ඇති කියලා. දැන් මේ දෙක භාවිතා කරලා බලුවට පස්සේ බලන්න මේ NOR තුනකින් අපි මේක ඇඳා NAND එකෙන් ඇඳොතින් 1 2 3 4 5ක් ගිහිලා තියෙනවා. ඒ වගේ පුතා ගණන් වලදී මේ වගේ ගාණක් මේ පත ගණන් එන්නේ සාමාන්‍ය. මේක කාවට පස්සේ අපි බලන්න ඕන ලේසිම ක්‍රමය මොකක්ද කියලා. හරිද? සංකල්පය මොකක්ද? සංකල්පය තමයි වෙන වෙනම බාර් දාගෙන උඩ බාර් එක එකතු කරා. ඒකෙදි ඒකකේ මාරු වෙනවා. දැන් මේක ධනනේ තියෙන්නේ දැක්කද? ධන තියෙන්නේ. මෙතනදී මොකද වෙන්නේ? ගුණ කිරීමක් බඩපත් වෙනවා. NAND එක බඩපත් වෙනවා. නැත්නම් අපිට පුළුවන් සම්පූර්ණ බාර් දෙකක් දාගන්න මෙහෙම. එතකොට අර ඒකකේ වෙනස් නොවි, ඒ කියන්නේ කර්මය වෙනස් නොවි දිගටම එකතු කිරීමක් විතර යනවා. NOR එකක් කියන එකතු කිරීමක් නේ. එහෙම යනවා. මොකද ගාන්දිනේ එහෙනම් මම ආයෙ කියනවා NAND එකෙන් සහ NOR එකෙන් අඳිනකොට මොකද කරන්න ඕන? සම්පූර්ණ බාර් දෙකක් දාගත්තා. හිමීට ඇඳගෙන ගියා. බාර් දෙකක් වෙන වෙනම දාගත්තා. උඩ බාර් එක එකතු කරා මේ ආකාරයට හිමීට ඇඳගෙන ගියා. රිවර්ස් ඉන්ජිනියරින්. හරි? හැබැයි අපේ දරුවෙක්ට ඕක පුළුවන්. එක සමහර දරුවෝ ඉන්නවා එකපාරටම මෙහි ඉඳන් ඒගොල්ලෝ හදාගෙන යනවා. ඒ කියන්නේ මේක දැක්ක ගමන් මේ ප්‍රකාශන දැක්ක ගමන් අර එයාට මෙහෙම රිවර්ස් එකක් ඕන වෙන්නේ නැහැ. එයාට ඒක ටග්ගල ඔළුවේ මැවෙනවා රයිට් ගොඩ කියලා. එහෙනම් එයාට ටග්ගල මෙහි ඉඳන් මෙහෙම ඇඳගෙන කියලා උත්තරේ ගන්නවා. right එහෙම දරුවෝ මේක ඇප්ලයි කරන්න ඕනේ නැහැ. හරිද? ඒගොල්ලෝ මේක අඳින්නේ. ඒගොල්ලොන්ට මේක හිතෙන්ම එන අර මොකද ගට් ෆීලින් නේ. ගට් ෆීලින් නේ. බොක්කෙන් එන සිහින් එක නේ. ඒකෙන් එන එක එහෙම ඇදලා දාන්න. වැඩේ කොට එච්චරයි. ඒකට හිතන්න එපා මේක. මේක අර මම කිව්ව ටිකක් අර එකපාර මේක ඇඳ ගන්න අමාරු දරුවෝ ඉන්නවනේ. දැන් මාත් ඒ වගේ එකෙක්. හරිද? මට එකපාරට මේක ඇඳ ගන්න බෑ. ඒතර මම කරන්නේ මේ වගේ රිවර්ස් ඉන්ජිනියරින් මෙතඩ් එකක් යූස් කරනවා. හරිද? එතකොට මට උත්තරේ චුට්ටක් වෙලා යනවා ගන්න. හැබැයි 100ක් නිවැරදි. ඒකට ලකුණු ගැන බය වෙන දෙයක් නැහැ. පැහැදිලි? අර දරුවෝ අර මේක සුවිශේෂී හැකියාවන් දෙන දරුවෝ ඉන්නවනේ. මේක දැක්ක ගම පුක් ගාලා ලියන දරුවෝ ඉන්නවනේ. හරි ඒගොල්ලෝ පොඩ්ඩක් පරිස්සමෙන් සමහරට වාට අර වාගේ ඕවර් කොන්ෆිඩන්ට් කම නිසා එහෙම නැත්නම් අපි කියනවා මොකද ඒක කියන්නේ ආත්ම විශ්වාසය වැඩි වුණාමත් උත්තර වරදිනවා. එතකොට අපේ විභාගෙදී ලකුණු මෙහෙන්න දක්ෂ ළමයි මාර දක්ෂ ළමයි මෙන්න බල රිසල්ට් නේ.
හරි ඒ වගේ තත්ත්ව මම අනන්තවත් දැකලා තියෙනවා අපේ දරුවෝන්ගේ ඒ නිසා පරිස්සම් වෙන්න හරිද අර ඕවර් කොන්ෆිඩන්ට් යන්න එපා කිසිම අවස්ථාවක ලෝ කොන්ෆිඩන්ට් ඒ කියන්නේ ආත්ම විශ්වාසය අඩුව යන්න නැත්නම් වැඩියෙන් යන්න නැත්නම් ගානට සමානව යන්න හරි එහෙනම් ඔන්න අපේ ඊළඟ බග් ඩිබග් එක මම කරා ගොඩක් ළමයි මේක ඇහුවා කොහොමද මේ NOR එකෙන් සහ NAND එකෙන් මේක රිවර්ස් යන්න කියලා ඒක රිවර්ස් නෙමෙයි ඒක ලොකර අඳින්න කියලා ඉතින් මගේ මෙතඩ් එක තමයි රිවර්ස් මෙතඩ් එක try කරලා බලන්න ප්‍රශ්න දෙනවා නම් මගේ Telegram එකෙන් ගහන්න පුළුවන් group එක කරා ප්‍රශ්න අහන ඕලාවක එහෙනම් අපි ඊළඟ බග් ඩිබග් නෙමෙයි බග් ඩිබග් එකෙන් අපි හමු එහෙනම් ජය වේවා පරිස්සමෙන් ඉන්න ඕන හරි ඒ භාගේ පාස් වෙන හොඳට හරි ගොඩ